ඇත්තටම දැන් අපි මෙතන එකතු වෙලා ඉන්නේ ෆිදෙල් කාස්ට්‍රෝ පිළිබඳව කිසියම් මතකයක් අවදි කරගන්න. ඉතින් ෆිදෙල් පිළිබඳව මං හිතන්නේ අපි කතා කරනවා නම් අපිට පොඩි වෙලාවක් නෙවෙයි දවස් ගාණක් කතා කරන්න පුළුවන් අත්දැකීම් තොරතුරු විශාල ප්‍රමාණයක් තියෙනවා. නමුත් මං හිතන්නේ අපිට එච්චර කාල වේලාවක් නෑ. මොකද මමත් පොඩි අර්බුදයක ඉන්නවා, මේක ඉරිච්ච එක මං තව දෙකට යන්න තියෙනවා. ඒ නිසා අපි කෙටි වෙලාවක් අරගෙන අත්‍යවශ්‍ය කරුණු කීපයක් කතා කරගෙන තමයි බලාපොරොත්තු වෙන්නේ. ෆිදෙල්ගෙන් නායකයෙක් හැටියට, සටන්කාමියෙක් හැටියට, රාජ්‍ය නායකයෙක් හැටියට, මනුෂ්‍යයෙක් හැටියට, කොමියුනිස්ට් වාදියෙක් හැටියට අපිට ඉගෙන ගන්න දේවල් ගොඩක් තියෙනවා. අපි දන්නවා නූතන කියුබාව, විප්ලවීය කියුබාව, සමාජවාදී කියුබාවට නායකත්වය දුන්නේ ෆිදෙල් කාස්ට්‍රෝ සහෝදරයා. දැන් අද අපි දන්නවා කියුබාව ඉතා දුෂ්කර තත්ත්වයක් අර තියෙනවා. කියුබානු ජනතාව ගොඩක් දුෂ්කරතා මැද ඉන්නවා. මොකද වසර 60කට වැඩි කාලයක් තිස්සේ උන් මත පටවා තිබෙන අතිශය අමානුෂික සම්බාධක නිසා. මෙතන විශේෂය මේකයි. අවුරුදු 60 ගාණක් තිස්සේ එක දිගට මේ සම්බාධක පනවලා තිබියදීත් මේ කාලේ සම්බාධක වැඩි වෙලා උදව් කරන රටවල් අඩු වෙලා ඊටාම දුෂ්කර තත්ත්වයකට පත් වෙලා තිබියදීත් ආහාර හිඟයක්, බෙහෙත් හිඟයක්, ඉන්ධන හිඟයක් වගේ ප්‍රශ්න ගොඩක් තිබියදීත් කියුබානු ජනතාව තමන් දිනා නිදහස අත්කරෙන්නේ නැතුව ඉන්නවා. ඒක උන්ට මං හිතන්නේ පුරුදු කරේ ඉගැන්වුවේ ෆිදෙල් කාස්ට්‍රෝ සහෝදරයා. ෆිදෙල් කිව්වා අපි මොනම දෙයකටවත් විප්ලවය හුවමාරු කරන්නේ නැහැ කියලා. දිනාගත් නිදහස හුවමාරු කරන්නේ නැහැ කියලා. ඒ නිසා දිනාගත්තු නිදහස ආරක්ෂා කර ගැනීම සඳහා දරාගන්නේ කොහොමද? ඒ වෙනුවෙන් වැඩ කරන්නේ කොහොමද? ඒ වෙනුවෙන් සටන් කරන්නේ කොහොමද කියන එක පිළිබඳව මුළු ජනතාවකට උගන්වන තරම් ආදර්ශයක් දැනුමක් තිබිච්ච නායකයෙක් තමයි ෆිදෙල්. මොකද මම මේ කියන්නේ සමහර අපි දන්න ගොඩක් රටවල කුඩා කුඩා දුෂ්කරතා එනකොටත් ජනතාව කලබල වෙනවා. එතකොට රටක තියෙන ජනතාවට පීඩා කරන පාලනයක් නම්, ජනතා විරෝධී පාලනයක් නම්, දූෂිත පාලනයක් නම් ජනතාවන් කලබල වෙන්න ඕන, සටන් කරන්න ඕන, ඒව පෙරලා දාන්න ඕන. හැබැයි රටක තියෙන්නේ ජනතාවගේ පාලනයක් නම්, අලුත් සමාජයක් හදමින් තියෙනවා නම්, අලුත් ගමනක් යමින් තිබෙනවා නම්, එවැනි ගමනක් යද්දී මතුවෙන දුෂ්කරතා එක්ක පොරබදමින් ඒ අලුත් දේ තමන් දිනාගත් දේ ආරක්ෂා කර ගැනීමට ජනතාව සමත් වෙන්න ඕන. අපි දන්නවා දැන් අපිත් පහුගිය කාලේ කිසියම් සමාජ වෙනසක් වෙනුවෙන් මැතිවරණ ජයග්‍රහණය කරලා ආණ්ඩුවක් හදලා තියෙනවා. අපි කියුබාවට වඩා වෙනස්. අපි සමානකමුත් තියෙනවා, වෙනස්කමුත් තියෙනවා. කියුබාවත් දූපතක්, අපිත් දූපතක්. කියුබාවත් ඝර්ම කලාපී, අපිත් ඝර්ම කලාපී. හැබැයි වෙනස තියෙන මොකද්ද? කියුබාවේ ෆිදෙල් කාස්ට්‍රෝ බලය ගත්තේ සන්නද්ධ අරගලයකින්. හේතුවක් තිබ්බා. ඒ තමයි එහෙ මැතිවරණ නවත්තලා තිබ්බා. බැටිස්ටා මැතිවරණ අහෝසි කළා, කල් දැම්මා. ඊට පස්සේ බලය වෙනස් කරගන්න සටන හැර වෙන උත්තරයක් නැති වුණා. ඒ නිසා ෆිදෙල් කාස්ට්‍රෝ තෝරගත්තා සටන් කරන මාවත. අපේ රටෙත් අපි බලය වෙනස් කරලා තියෙනවා. අපේ රටේ තිබිච්ච ෆිදෙල් කාස්ට්‍රෝලා බැටිස්ටාගේ දූෂිත පාලනය වෙනස් කරා. අපිටත් පුළුවන් වුණා අපේ රටේ තිබිච්ච දූෂිත පවුල් පාලනයක් වෙනස් කරන්න ජනතාවගේ ඡන්දය. මොකද මේ ඡන්ද තිබුණා. ඉතින් අපි අපේ බලය ගැනීමේ ආකෘති වෙනස් වුණාට අපි හැමෝම දූපතක අලුත් සමාජයක් ගොඩනගන්න වැඩ කරන අය. එතකොට ඒකෙදි ෆිදෙල් කාස්ට්‍රෝ කියුබානු ජනතාව පෙන්නපු ධෛර්ය ආදර්ශයක් තියෙනවා. මං හිතන්නේ ඒක අපිටත් ආදර්ශයක් කියලා. ඒ නිසා පළමුවෙන්ම මේ වෙලාවේ මේ ඉතාමත් අමානුෂික සම්බාධක වලට ඔරොත්තු දීගෙන තමන් දිනාගත් නිදහස අත්හරින්න නැතුව නව සමාජයක් ගොඩනැගීමේ තමන්ගේ වගකීම අත්හරින්න නැතුව ඒ වෙනුවෙන් සටන් වදින මේ දරා ගැනීම කරන කියුබානු ජනතාවට අපි අපේ ගෞරවය ආචාරය පොද කළ යුතු තියෙනවා මේ වෙලාවේ. ඒ වගේම ඒ ජනතාවට නායකත්වය දෙන ෆිදෙල් කාස්ට්‍රෝ සහෝදරයා නිර්මාණය කරපු කියුබානු කොමියුනිස්ට් පක්ෂය විශාල කාර්යභාරයක් කරන අපි කොමියුනිස්ට් පක්ෂයටත් මේ වෙලාවේ අපේ ආචාරය පොද කළ යුතු තියෙනවා. දැන් අපි ෆිදෙල් ගැන කතා කරොත් ෆිදෙල් ගැන මං කිව්වා ගොඩාක් දේවල් තියෙනවා කතා කරන්න කියලා. නමුත් අපිට එච්චර වෙලාවක් නෑ. නමුත් මං හිතුවා මේ අපි ඉන්න තත්ත්වෙත් එක්ක මේ වෙලාවේ ෆිදෙල් ගැන ගන්න පුළුවන් අපිට මේ වෙලාවේ වටින ආදර්ශන කීපයක් කතා කරගමු කියලා. ෆිදෙල් සටන්කාමියෙක්. ඒ කියන්නේ මං කියන්නේ කාටවත් විවාදයක් නෑ. සටන්කාමියෙක්, දක්ෂයෙක්, ඉගෙන ගත්තු කෙනෙක්, අර මෙතුමිය කිව්වා වගේ ජීනියස් කෙනෙක් ඇත්තට ගත්තොත් එහෙම ඒ ඔක්කොට වඩා ෆිදෙල් හොඳ මනුස්සයෙක් සහ. නායකයෙක් ලෙස ගුණාංග පෙන්නපු කෙනෙක්. ඒ නිසා මෙන්න මේ නායකත්ව ගුණාංග කීපයක් මේ වෙලාවේ අපිට බෙදා හදා ගත්තොත් හොඳයි කියලා මම කල්පනා කරා. ෆිදෙල්ගේ තිබිච්ච විශේෂම තමයි ඔහු උපායශීලී පුද්ගලයෙක් වුණා. කියන්නේ ඔහු මේ ජයග්‍රහණය ගන්න කටයුතු කළේ ඉතාමත් උපක්‍රමශීලී උපායශීලී විදියට. දැන් ෆිදෙල් කාස්ට්‍රෝ මාක්ස්වාදියෙක්ද? ඔව්. ඔහු මාක්ස්වාදියෙක්. හැබැයි ෆිදෙල් කාස්ට්‍රෝ සහෝදරයා පටන් ගන්නකොට කොමියුනිස්ට් පක්ෂයක සාමාජිකයෙක් නෙවෙයි. ඒ කාලේ 1953 කාලේ කියුබාවේ කොමියුනිස්ට් පක්ෂයක් තිබුණා. එතකොට සමහරට මෙහෙත් කොමියුනිස්ට් පක්ෂය තියෙන්නේ නේද? එහෙම තිබුණා. හැබැයි ෆිදෙල් කාස්ට්‍රෝ ඒ කොමියුනිස්ට් පක්ෂයක සාමාජිකයෙක් නෙවෙයි. ඒකට ඔහු මාක්ස්වාද ඉගෙන ගත්තා. විශ්වවිද්‍යාල ශිෂ්‍යයෙක් හැටියට. පොතපත ගොඩක් කියෙව්වා. මං දැක්කා ඔය ෆිදෙල් කාස්ට්‍රෝ සහෝදරයාගේ පොතක් තියෙනවා මගේ ජීවිතය කියලා, my life කියලා. ඒකේ ඔහු කියනවා ඔහු කොමියුනිස්ට් පක්ෂයේ ප්‍රකාශනය කියෙව්වා. තේරුම් ගත්තා. ලෙනින්ගේ රජය හා විප්ලවය පොත කියෙව්වා. මාක්ස්ගේ ප්‍රංශයේ සිවිල් යුද්ධ කියන පොත කියෙව්වා. එන්ගල්ස්ගේ පවුල පෞද්ගලික දේපළ සහ රජය ඇති වූ සැටි කියන පොත කියෙව්වා. ඊළඟට ප්‍රාග්ධනයේ මාක්ස්ගේ වෙලුම් කීපයක් කියෙව්වා. කියවලා මාක්ස්වාදය පිළිබඳ දැනුමක් ඔහුට තිබ්බා. ඒ නිසාම ඔහු වෙලාවක කිව්වා මෙන්න මෙහෙම. ඔහු කිව්වා මම මාක්ස්වාද ඉගෙන ගැනීමේ තියෙන වැදගත්කම කිව්වා මෙන්න මෙහෙම. මාක්ස්වාදය මට සමාජයේ කුමක්දැයි ඉගැන්වුවා. මාක්ස්වාදය මට සමාජයේ කුමක්දැයි ඉගැන්වුවා. මම ඊට පෙර සිටියේ දෑස් බැඳ උතුර දකුණ සොයා ගැනීමට නොහැකිව මහා වනයක අතරමං වූ අයෙක් ලෙස. මාක්ස්වාදය ගැන දැනුම ලබන්න කලින් ෆිදෙල් කියන ඔයා හිටියේ ඇස් දෙක බැඳලා උතුර දකුණ හොයාගන්න බැරුව මහා කැලෑවක අතරමං වෙච්ච කෙනෙක් හැටියට. ඒ කියන්නේ සමාජය තේරුම් ගන්න බෑ. ඔබ සැබෑ ලෙසම පන්ති අරගලයේ ඉතිහාසය තේරුම් ගන්නේ නැත්නම්, ඔබ සැබෑ ලෙසම පන්ති අරගලයේ ඉතිහාසය තේරුම් ගන්න නැත්නම්, අඩු ගානේ සමාජය පොහොසත් සහ දුප්පත් ලෙස බෙදී තියෙනවා අය, එක කණ්ඩායමක් අනෙක් කණ්ඩායම සූරා කනවා කියලා තේරුම් ගන්න නැත්නම් ඔබට කවදාකවත් සමාජය තේරුම් ගන්න වෙන්නේ නැහැ. ඔබ වනාන්තරයක අතරමං වෙච්ච කෙනෙක් බවට පත් වෙනවා කියලා ඔහු කිව්වා ඒ වෙලාව. ඒ කියන්නේ ඔහු මාක්ස්වාද ඉගෙන ගත්තේම වෙන කොටට නෙවෙයි, සමාජය තේරුම් ගන්න, සමාජය තේරුම් ගැනීම සඳහා තියෙන හොඳම විද්‍යාවක් තමයි ඒක. ඒක ඉගෙන ගත්තා. ඊට අමතරව මං අපි අහලා තියෙනවා ඔහු ඉතා කුඩා මාක්ස්වාදී කාව්‍යයක් හැදුවා කියලා. ෆිදෙල් කාස්ට්‍රෝ සහෝදරයයි 1953 මොන්කාඩා අරගලයේදී මිය ගියපු අබෙල් සාන්තමරේ කියලා සහෝදරයෙක්, ඒ වගේම හීසස් මොන්ටානා කියලා සහෝදරයෙක්, ඒගොල්ලෝ එකතු වෙලා කුඩා මාක්ස්වාදී කාව්‍යයක් හදලා අධ්‍යයනය කරා මාක්ස්වාද. හැබැයි ෆිදෙල් කාස්ට්‍රෝ කොමියුනිස්ට් පක්ෂයක් හදන්න ගියේ නෑ. මොකද ඒ කාලේ කොමියුනිස්ට් පක්ෂයක් තිබ්බා, ඒක ජනතාවට එපා වෙච්ච කොමියුනිස්ට් පක්ෂයක්. ඒ නිසා කොමියුනිස්ට් පක්ෂයක් හදන්න ගියේ නෑ. කොමියුනිස්ට් වාදී කියන නම ගත්තෙත් නෑ. සමාජවාදී කියන නම ගත්තෙත් නෑ. මොකද ෆිදෙල් තේරුම් ගත්ත ඒ වෙලාවේ සමාජයේ තියෙන තත්ත්වය මොකද්ද? ඒකට අනුව වැඩ කරන්න ඕන. ඒ නිසා ඔහු කරපු දේ තමයි බැටිස්ටා විරෝධී බලවේග එකතු කරා. මම මේ කියන්නේ අපිටත් අත්දැකීමක් එක්ක. ඔහු අර සම්ප්‍රදායික නිකන් කොමියුනිස්ට් පක්ෂ හදන්න යන වෙනුවට බලය ගන්න නම් බැටිස්ටා තමයි ඒ කාලේ දූෂිත පාලකයා. බැටිස්ටා විරෝධී බලවේග සියල්ල එකතු කරා. එතන කොමියුනිස්ට් වාදීන් හිටියා, සමාජවාදීන් හිටියා, ප්‍රජාතන්ත්‍රවාදීන් හිටියා, දේශප්‍රේමීන් හිටියා, බැටිස්ටා විරෝධීන් හිටියා. මේ හැම දෙනාම එකතු කරගත්ත එක පෙරමුණකට. හැබැයි ඒකට නායකත්වය දෙද්දී ෆිදෙල් ඇතුළු කීප දෙනෙක්ට මාක්ස්වාද සම්බන්ධ අවබෝධයක් තිබ්බා. සමාජවාදී පිළිබඳ හැඟීමක් තිබ්බා. නමුත් මේ බැටිස්ටාගේ පාලනය පෙරලා දැමීම සඳහා කරන අරගලයට සියලු බලවේග ඒක රාශි කරගත යුතු නිසා අර සටන් පාඨ දාන්න ගියේ නෑ. ඒ කියන්නේ ඒ සියලු බලවේග එකතු කර ගැනීමට බාධා වෙන දේවල් කරන්න ගියේ නෑ. බාධා වෙන සටන්, බාධා වෙන සටන් පාඨ, බාධා වෙන නාමකරණයන් කරන්න ගියේ නෑ. ඔහු ඉතා පරිස්සමට මේ සියලු බලවේග ඒක රාශි කර ගනිමින් ව්‍යාපාරයක් ගොඩනැගුවා. ඒකට නමක් තිබුණෙත් නෑ. ව්‍යාපාරයක් ගොඩනැගුවේ. ඒකට නමක් දාගත්තෙත් 1953 ජූලි 26 මොන්කාඩා ප්‍රහාරයෙන් පස්සේ දාගත්ත නමක් ඒකට ජූලි 26 ව්‍යාපාරය කියලා. දේශපාලන පක්ෂයක නමක් තිබුණ නෑ ඒකට. බලය ගන්නකම්ම ඒ ව්‍යාපාර නම මොකද්ද? ජූලි 26 ව්‍යාපාරය. එහෙම තමයි එයා මේක හදාගත්තේ. ඒ නිසා අපිට තියෙන අත්දැකීමක් අපි අර පවතින තත්ත්වයන් තේරුම් අරගෙන බලවේග එකතු කරගනිමින් අපි කරන වැඩේට බලවේග එකතු කර ගැනීම සඳහා වෙච්ච උපක්‍රමික දේශපාලනයක් තියෙනවා කියන එක ෆිදෙල් කාස්ට්‍රෝ සහෝදරයා අපිට ඔප්පු කරලා පෙන්නුවා. ඊළඟට අනිත් පැත්තෙන් ගත්තොත් එහෙම මේකේ තියෙන විෂය තමයි දැන් ෆිදෙල් කාස්ට්‍රෝ සහෝදරයා කොහොමද තමන්ගේ අරමුණ ගැන කිව්වේ. දැන් ඔය කියුබාවේ ඔය කාලේ සමාජවාදය කොමියුනිස්ට් වාදය කියන එක සම්බන්ධ තිබිච්ච අදහස් මිනිස්සු අතර ඉතාම බය වද්දලා තිබ්බේ. කොමියුනිස්ට්වාදීන් කියන්නේ මහා භයානක නරක මිනිස්සු ලෙස බය වද්දලා තිබ්බේ. ඒක කොච්චරද කියනවා නම් ඔය මේගොල්ලෝ සියරා මැස්ටර් හඳු කර ඉඳද්දී චේ ගෙවෙරා ගැන අපි කවුරුත් අහලා තියෙනවා. චේ ගෙවෙරා කියලා කියන්නේ ඉතාම හොඳ සටන්කාමියෙක්නේ. එතකොට චේ ගෙවෙරා ඔය කැලේ ඉන්න කාලේ ඒ ගම්වල හිටපු දරුවන්ට අකුරු කියා දුන්නා. එයා වෛද්‍යවරයෙක් නිසා බෙහෙත් දුන්නා. ඉතාම ආදරණීය මිනිස්සෙක්. එතකොට එක්තරා තරුණ ගෑනු ළමයෙක් ෆිදෙල්ගෙන් අහුවම ඔබ කවුද කියලා ෆිදෙල් කියනවා මම කොමියුනිස්ට්වාදියෙක් කියලා. අර ළමයා බය වෙලා පස්සට පනිනවා. අපෝ ඔයා කොමියුනිස්ට්වාදියෙක් වෙන්න බෑ. කොමියුනිස්ට්වාදීන් කියන්නේ ඉතාම නපුරු දරුණු මිනිස්සුනේ. ඔබ හරි හොඳ මිනිස්සෙක් නේ. ඔබ හරිම කරුණාවන්තයිනේ. ඔබ කොහොමද කොමියුනිස්ට්වාදියෙක් වෙන්නේ කියලා චේගෙන් අහනවා. එතකොට ඒ කියන්නේ එතකොට කොමියුනිස්ට්වාදී කියලා කියන්නේ ඉතාම නපුරු දරුණු මහා නිකන් භයානක මිනිස්සු කියලා හඟවපු සමාජයකට ඒ සමාජයක් බැටිස්ටා පරාජයට පත් කිරීම සඳහා හසුරුවන්නේ කොහොමද කියලා ෆිදෙල්ට තේරුමක් තිබ්බා. ඒ නිසා එයා කොමියුනිස්ට්වාදියෙක් හඳුන්වන්න ගියේ නෑ. එයා තමන්ගේ අරමුණ වෙනත් වචන වලින් කිව්වා. ඔය 1953 මොන්කාඩා ප්‍රහාරය අසාර්ථක වෙලා ඊට පස්සේ ෆිදෙල් හිරගත කරලා අවුරුදු දෙකකට පස්සේ හිරෙන් එළියට දානවා. ඊට පස්සේ ඔහු මැක්සිකෝවට යනවා. ගිහිල්ලා ආයේ තමන්ගේ කණ්ඩායම එකතු කරගෙන 56 ආපහු කියුබාවට ඇතුල් වෙලා රහසිගත ඇතුල් වෙලා සියරා මැස්ට්‍රා කඳුකරයට යනවා. කතා ගොඩක් ඕකේ තියෙනවා. ගියාට පස්සේ ගිහිල්ලා ටික දවසකින් 1957 පෙබරවාරි මාසේ 17 වෙනිදා සියරා මැස්ට්‍රා කඳුකරයේදී කඳුකරයට ගෙන්න ගන්නෝ පත්‍රකාරයෙක්ව නිව් යෝක් ටයිම්ස් පුවත්පතේ හර්බර්ට් මැතිව්ස් කියන පුවත්පත් කලාවේදියා කැලේට ගෙන්න ගන්නවා සියරා මැස්ට්‍රා කඳුකරේ. ඔහුත් එක්ක පොත්පත් සාකච්ඡාවක් කරනවා. ෆිදෙල් කස්ට්‍රෝ සහෝදරයා. එතකොට එතෙක් ධනේශ්වර මාධ්‍ය ඔක්කොම ප්‍රචාර කරලා තිබුණේ ෆිදෙල් මැරිලා කියලා සටනේදී. හැබැයි ෆිදෙල් පොත්පත් සාකච්ඡාවක් කරලා නිව් යෝක් ටයිම්ස් පුවත්පතත් එක්ක ඒක ප්‍රසිද්ධ කරනවා. ඒකෙදී පුවත්පත් කලාවේදියා ප්‍රශ්නයක් අහනවා ඔබ සටන් කරන අරමුණ මොකද්ද කියලා. මට මේ වැදගත්කම තියෙක. ඔහු අරමුණ කියනවා කරුණු තුනකින් ඉතා ලස්සන. මොකද්ද? අපි සටන් කරන්නේ ආර්ථික සංවර්ධනය, සමාජ සාධාරණත්වය සහ ප්‍රජාතන්ත්‍රවාදය වෙනුවෙන්. ෆිදෙල් කියන්නේ ඕක. ආර්ථික සංවර්ධනය, සමාජ සාධාරණත්වය, ප්‍රජාතන්ත්‍රවාදය. ඕක තමයි අපි අරමුණ කියලා කියන්නේ. අපි හොඳට විග්‍රහ කරලා බැලුවොත් එහෙම ඒ අරමුණු කියන කාරණා තුනම සමාජවාදී මූලධර්ම. ආර්ථික සංවර්ධනය කරගන්න එක, සමාජ සාධාරණත්වය, ඒක සාධාරණ උපදා ගන්න එක, ප්‍රජාතන්ත්‍රවාදය. හැබැයි ඔහු ඒ වචන කිව්වේ නෑ. ඒ වුණාට මේ කරුණු තුන කිව්වා. ඒක තමයි අපේ අරමුණ කියලා. ඇයි මේ සමස්ත බලවේගයන් එකට තියාගෙන යන්න ඕනකම තිබිච්ච නිසා. එහෙම තමයි ෆිදෙල් කස්ට්‍රෝ හැමතිස්සෙම තමන්ගේ අදහස් පළ කළේ. ඊට පස්සේ දැන් කියුබාව සමාජවාදී කියලා කිව්වේ කොයි කාලෙද? කියුබානු විප්ලවය 1959 ජනවාරි මාසේ ජයග්‍රහණය කරන්නේ. ඊට පස්සේ ටික දවසකින් එක්සත් ජනපදෙත් එක්කෙන් පුංචි පුංචි ගැටුම් ඇති වෙන්න පටන් ගන්නවා. ඊට පස්සේ එක්සත් ජනපදයේ පැත්තෙන් සහ කියුබාවෙන් පලා ගිය අය පවච්චි වෙලා ගැටුම් සිද්ධ වෙනවා. 1961 ඔය ගැටුම් කීපයක් සිද්ධ වුණා. ප්‍රහාර කීපයක් එල්ල වුණා. කීප දෙනෙක් මිය ගියා. වරාය නවත්තලා තිබිච්ච නැවක බෝම්බ පිපිරුණා. ඒ වගේ කඩක් කාර්ය ගොඩක් සිද්ධ වුණාට පස්සේ ඊට එරෙහිව හවනවල 1961 අප්‍රේල් 16 වෙනිදා විශාල රැළියක් තියෙනවා ෆිදෙල්. දැවැන්ත රැළියක්. ලක්ෂ ගාණක් ජනතාව රැළියක්. ඒ රැළියේදී ෆිදෙල් ඒ රැළියේදී තමයි ෆිදෙල් කියන්නේ තමන් සමාජවාදී. ඒ කියන්නේ මෙන්න මෙහෙම. ෆිදෙල් අහනවා ආපු මිනිස්සුන්ගෙන් අපි පහුගිය කාලේ කරපු නාගරික සංවර්ධනය ඔබ අනුමත කරනවාද? ආපු මිනිස්සු කෑ ගහලා කියනවා ඔව් කියලා. එතකොට කියනවා ආ ඒ තමයි සමාජවාදී. අපි පහුගිය කාලේ කරපු කෘෂිකාර්මික ප්‍රතිසංස්කරණ ඔබ අනුමත කරනවාද? ඔව්. ආ ඒ තමයි සමාජවාදී. අපි පහුගිය කාලේ කරපු අධ්‍යාපන වෙනස්කම් ඔබ අනුමත කරනවද? මිනිස්සු ඔව්. ආ ඒ තමයි සමාජවාදී. ඒ සමාජවාදී අපි රකිමු කියලා තමයි කියන්නේ ඒ විප්ලවයේ බලය ගත්තට පස්සේ තමයි කියුබාව දැන් මේ සමාජවාදී සමාජයක් ගොඩනගනවා කියන කාරණේ පිළිබඳව ෆිදෙල් ජනතාවට කියන්නේ. ඊට පස්සේ කොමියුනිස්ට් පක්ෂයක් හදන්නේ 1965 59 බලය ගන්නවා පැරණි කොමියුනිස්ට් පක්ෂ පැත්තක. ඊට පස්සේ 65 තමයි ෆිදෙල් නායකත්වයෙන් කොමියුනිස්ට් පක්ෂයක් ගොඩනගන්නේ. මං මේ ටික පෙළගස්සලා කිව්වේ. එතකොට අපිට මේකෙන් මොකද්ද තේරෙන්නේ? ෆිදෙල් කස්ට්‍රෝ කියලා කියන සටන් පාඨ කියන කෙනෙක් නිකන් අර මොකද්ද මේ ප්‍රදර්ශනවාදියෙක් නෙවෙයි. Taman ජීවත් වෙච්ච රට, ඒ ජීවත් වෙච්ච රටේ සමාජයේ චින්තනය, ඒ රටේ බලවේගවල ස්වභාවය තේරුම් අරගෙන ඒ බලවේග ඒ රටේ ස්වභාවයට අනුව තමන්ගේ කාර්ය වෙන්නේ මොකද්ද? දුෂ්ට පාලනයක් පෙරළලා මිනිස්සුන්ට අලුත් සමාජයක්.. නිදහස, විමුක්තිය, අලුත් සමාජයක්, ආර්ථික සංවර්ධනය, සමාජ සාධාරණත්වය හදා දීම වෙනුවෙන් වැඩ කරා. ඒ සඳහා මේ බලවේග සියල්ල එකතු කර ගැනීමට ඔහු උපක්‍රමශීලී වුණා. ඔහු ඒක හරියටම දක්ෂව කරා. මෙතන අපිට ගන්න පුළුවන් ලොකු උදාහරණයක් ඒක ඇතුළේ තියෙනවා. අපි කොහොමද මේ සමාජයේ සියලු බලවේගත් එක්ක එකතු කරගෙන ගිහිල්ලා බලවේග බෙදා ගන්න නැතුව, බලවේග අමනාප කරගන්න නැතුව කොහොමද සමාජයක් වෙනස් කිරීමට හැම දෙනාම යොදා ගන්න කියන එක පිළිබඳව අපිට ලොකු අත්දැකීමක් ෆිදෙල් කාස්ට්‍රෝ සහෝදරයාගෙන් ගන්න පුළුවන්කම තියෙනවා. ඊළඟට ෆිදෙල්ට විප්ලවය පිළිබඳවත් හොඳ අදහසක් තිබ්බා. ඔහු නිකම්ම නිකන් අර අදහසක් නැති සටන්කාමියෙක් නෙවෙයි. ෆිදෙල් කියන එක වෙලාවක විප්ලවය පිළිබඳව කියද්දී විප්ලවය යනු ඓතිහාසික පැන නැගීමක් මිස හිතුවක්කාරකමක හෝ පුද්ගල කැමැත්තක ප්‍රතිඵලයක් නොවේ. කියන්නේ විප්ලවය කියලා කියන්නේ ඓතිහාසික පැන නැගීමක් මිසක් හිතුවක්කාරකමක් හරි පුද්ගල කැමැත්තක් හරි නෙවෙයි. ඒ නිසා විප්ලවය කිසිවෙකුට බලෙන් පැටවිය නොහැකිවාක් මෙන්ම විප්ලවය කිසිවෙකුට වැළැක්විය නොහැකි වන්නේය. ඒක මේ අපි කාටවත් නිකන් අපි කැමැත්තට ආසාවට කරන්න පුළුවන් එකක් නෙවෙයි. ඒක සමාජ පැන නැගීමක් කියන එක ඔහු කිව්වා. ඉතින් මේ පැන නැගීම තමයි 1953 සිට කියුබාව තුළ සිද්ධ වුණේ. මොකද බැටිස්ටා විරෝධී විශාල අරගලයක් මේක තිබිච්ච නිසා. එතකොට අනිත් පැත්තෙන් ගත්තොත් ෆිදෙල් කාස්ට්‍රෝ දේශප්‍රේමියෙක් වුණා. මාක්ස්වාදියෙක් වගේම. ඔහුගේ පරමාදර්ශ වුණේ කවුද? පරමාදර්ශ වුණේ කියුබානු ජාතික වීරයෙක් වෙච්ච හොසේ මාටි. දැන් අපි අර සින්දු කිව්ව සහෝදරයා කිව්වේ හොසේ මාටිගේ පින්තූරයක් අපි නේද? ඒ පින්තූරේ විශාල කාලයක් තිස්සේ කියුබානු තානාපති කාලේ තිබ්බා. ඒක හදාගන්න විදියක් නැතුව පස්සේ අපි තරුණ සංගමයේ සහෝදරයෝ මැදිහත් වෙලා තැනක් තිබ්බා අපිට. ඉතින් එතන වෙන් කරගෙන ඒක ස්ටේජ් එක තියලා දැන් ඒක තියෙන එතන. ඉතින් අපිට ඒක මං හිතන්නේ ජයග්‍රහණයක් කියලා අපේ තානාපතිතුමී ඉඳද්දිම අපි ඒක කරගත්තේ. ඉතින් හොසේ මාටි තමයි ෆිදෙල් කාස්ට්‍රෝගේ අධ්‍යාත්මික නායකයා වුණේ. ඔහු වෙලාවක කිව්වා මම දේශපාලනයේ තේරුම් ගන්නේ විද්‍යාව තේරුම් ගන්නේ මාක්ස්වාදයෙන්, මගේ අධ්‍යාත්මය හදාගන්නේ හොසේ මාටිගෙන්. හොසේ මාටි ඔහුගේ අධ්‍යාත්මික නායකයා වුණා. ඒ දෙකේ එකතුවක් ලෙස තමයි ෆිදෙල් කාස්ට්‍රෝ සහෝදරයා කියුබාව පාලනය කිරීමේ සහ සමාජ මේ සටන ජයග්‍රහණය කිරීමේදී තමන්ගේ දේශපාලන පෞරුෂය නිර්මාණය කරගත්තේ ඒකත් එක්ක. දැනුම ගත්තා මාක්ස්වාදයෙන්, අධ්‍යාත්මය හදාගත්තා හොසේ මාටිගෙන්. මොකද අපි හොඳ සමාජයක් හදන්න යනකොට හොඳ අධ්‍යාත්මයක් නැත්තම් ඒ ව්‍යාපාරයට ඒ මිනිස්සුන්ට අපට හොඳ සමාජයක් හදන්න බෑ. අපිට ෆිදෙල් කාස්ට්‍රෝ සහෝදරයා උගන්වපු එක පාඩමක් ඒක. ඒ කියන්නේ මිනිස්සුන්ගේ අධ්‍යාත්මය හොඳ වෙන්න ඕන. අරමුණු හොඳ වෙන්න. හොඳ අධ්‍යාත්මයක් තියෙනව නැත්තම් අපිට හොඳ මිනිස්සු හොඳ රටක් හදන්න අමාරුයි. ඉතින් ඒකට ෆිදෙල් කාස්ට්‍රෝ සහෝදරයා අපිට ආදර්ශයක් තියෙනවා. ඒකෙදි මං හිතන්නේ අපි තියෙන ලොකුම ආදර්ශය තමයි ෆිදෙල් කාස්ට්‍රෝගේ ප්‍රතිපත්තිගරුක භාවය. මොකද අපි දැන් ජීවත් වෙන සමාජය කියලා කියන්නේ නේද? ප්‍රතිපත්ති නැති, ප්‍රතිපත්ති ගරුක නැති, ප්‍රතිපත්ති කියන ඒවා දන්නේ නැති සමාජයක අපි ජීවත් වෙන්නේ. දැන් ඕනම කෙනෙකුට ප්‍රතිපත්තියක් තියෙන්න ඕන නැද්ද? ප්‍රතිපත්තියක් තියෙන්න ඕන. ඒ ප්‍රතිපත්තිය මත එයා ඉන්න ඕන නැද්ද? ඉන්න ඕන. තමන්ගේ ප්‍රතිපත්තිය තමන් ඉන්න. ඒවා නිකන් අර සැරෙන් සැර දවසෙන් දෙකෙන් ඒට මෙට වෙනස් වෙන්න පුළුවන් ඒවා නෙවෙයි. ප්‍රතිපත්තිය නම් ප්‍රතිපත්තිය මත ඉන්න ඕන. ඉතින් ෆිදෙල් කාස්ට්‍රෝ සහෝදරයා ඔප්පු කරලා පෙන්නුවා ඔහු ප්‍රතිපත්තිගරුක මනුස්සයෙක්. ඔහු ප්‍රතිපත්ති මත ඉන්නවා. ඔහු කියුබාවට පුරුදු කරා ප්‍රතිපත්තිගරුක වෙන්න. ප්‍රතිපත්ති මත ඉන්න. ඉතින් කියුබා ප්‍රතිපත්ති මත ඉන්න නිසා තමයි අදත් මේ මහා දැවැන්ත බාධක සම්බාධක මැද්දේ වැටෙන්නේ නැතුව ඉන්නවා. හෙලෙන් ඉන්නවා. ඒක ප්‍රාතිහාර්යයක්. ඒක සෙල්ලම් වැඩක් නෙවෙයි. පුංචි රටක්, පොඩි දූපතක්. ඒ මොකද ප්‍රතිපත්තිගරුක මිනිස්සු ප්‍රතිපත්තිගරුක වුණා. එතකොට අපි ගත්තොත් ප්‍රධාන දේ ඔය දේශපාලන දිනන එකක් නේ. දේශපාලනයේදී බොහෝ දෙනා දූෂිත වෙන වෙනස් වෙන්නේ ඇයි? සමහරු කීර්තිය හොයාගෙන යනවා දේශපාලනය. ප්‍රසිද්ධිය සහ කීර්තිය. සමහරු වරප්‍රසාද හොයාගෙන යනවා. සමහරු බලයට ආසා කරනවා. බලය නැතුවම බෑ. බලයට ආසා කරනවා. ඒකට දේශපාලනයට එනවා. හැබැයි ෆිදෙල් කාස්ට්‍රෝ සහෝදරයා එයාගේ ජීවිතෙන් මේ සියල්ලම එහෙම නෙවෙයි කියලා ඔප්පු කරලා පෙන්නුවා. ප්‍රධාන දේ තමයි ඔහු කිව්වා මම කීර්තිය පසුපස යන කෙනෙක් නෙවෙයි. මම ක්‍රියාකාරීත්වයට කැමති. මං ප්‍රසිද්ධියට තරම් කැමති නෑ. කියන්නේ මෙහෙම තියෙන්නේ. අපි වැඩ කරද්දි ප්‍රසිද්ධිය එන්න පුළුවන්. අපිට කරන්න දෙයක් නෑ නේ ඒකට. ඒ කියන්නේ එතන තියෙන ප්‍රශ්න මොකද්ද? අපි වැඩ කරනවා. අපි වැඩ කරද්දි ප්‍රසිද්ධිය අපි පස්සේ ආවට කමක් නෑ. අපි ප්‍රසිද්ධිය පස්සේ යන්න හොඳ නෑ. ප්‍රසිද්ධිය වෙනුවෙන් වැඩ කරන්න හොඳ නෑ. වැඩ කරද්දි ප්‍රසිද්ධිය වෙයි. ඒක වෙනම කාරණයක්. හැබැයි ප්‍රසිද්ධිය වෙනුවෙන් වැඩ කරන එක ඒක හොඳ ප්‍රතිපත්තියක් නෙවෙයි. කීර්තිය වෙනුවෙන් වැඩ කරන එක හොඳ ප්‍රතිපත්තියක් නෙවෙයි. ෆිදෙල් කස්ට්‍රෝ අතර එක වෙලාවක ඔය හොසේ මාටිගේ කියමනක් උපුටලා කියනවා. හොසේ මාටි කිව්වලු එක වෙලාවක ලොව සියලු කීර්තිය තිරිඟු මදයක් තරම්ය කියලා. වටින්නේ නෑ. කීර්තිය වටින්නේ නෑ. අද තියෙනවා හෙට නැති වෙනවා. ලෝකේ සියලුම කීර්තිය එකතු කරාමත් ඒකේ ප්‍රමාණය කොච්චරද කිව්වොත් එහෙම කොච්චරද? තිරිඟු ඇටයක මදේ තරම් පුංචි. ඒ නිසා කීර්තිය පසුපස්සේ යන්න එපා. ෆිදෙල් කස්ට්‍රෝ සහෝදරයා චේ ගැන කියද්දිත් කියනවා චේ කීර්තිය වෙනුවෙන් සටන් නොකළේය. චේ සටන් කරේ කීර්තිය වෙනුවෙන් නෙවෙයි, ප්‍රසිද්ධිය වෙනුවෙන් නෙවෙයි. චේ සටන් කරේ ඉතිහාසයේ පිටුවක තමන්ගේ නම ලියා ගන්න නෙවෙයි. හැබැයි ලියවිලා. එහෙම තමයි අවංකව සටන් කරන්නේ. හැබැයි ඒ වෙනුවෙන් සටන් කරේ නෑ. ඒ නිසා අපි හැමදෙනාම මොකක් හරි කරද්දි ඒක කීර්තිය වෙනුවෙන්, ප්‍රසිද්ධිය වෙනුවෙන් නෙවෙයි කරන්න ඕන කම තියෙන එක අපි වගකීමක් හැටියට. මොකද අපි සමහර දන්නවා අපි සමහර දේවල් තියෙන්නේ ප්‍රසිද්ධිය වෙනුවෙන්ම කරන දේවල් තියෙනව නේද? දැන් අපි දන්නවා සමහර විට දැන් අපි මුහුණු පොතේ සැරිසරනකොට අපට හම්බ වෙනවනේ. නැති බැරි කෙනෙකුට මොනවා හරි දීලා පින්තූරයක් ගහලා මුහුණු පොතේ දානවා. ඒ ඒ එතකොට ඒක මොකද්ද කරලා තියෙන්නේ අපි? නැති බැරි කෙනාට මොනවා හරි දීලා නෙවෙයි. අපේ නැති බැරිකම තමයි පෙන්නලා තියෙන්නේ නේද? ඒක මුහුණු පොතේ දාගන්න එක. දැන් සාමාන්‍යයෙන් අපිට ආගමික න්‍යායත් උගන්වලා තියෙන්නේ මොකද්ද? වම් අතින් දෙන දේ දකුණු අත දැනගන්න එපා කියලා නේද? දෙනවා නම් දීලා දාන්න. ආයි ඔක කියන්න ඕනේ නෑ. හැබැයි එහෙම සමාජයක් ඇතුලේ අපි ජීවත් වෙනවා. ඉතින් ඒ එහෙම සමාජයක් ඇතුලේ තමයි ෆිදෙල් කස්ට්‍රෝ සහෝදරයා කිව්වේ කීර්තිය එපා, කීර්තිය පිටිපස්සේ යන්න එපා, කීර්තිය ඕනේ නෑ. ඔබ වැඩ කරන්න ක්‍රියාකාරී වෙන්න. ඉතින් ප්‍රසිද්ධිය කීර්තිය ඔබ ගාවට ආවට ප්‍රශ්නයක් වෙන්නේ නෑ කියලා. ඊළඟට ඒ නිසාම කියුබාව ඇතුලේ ඒගොල්ලෝ එක්තරා විදියක මොනවාද රීති ටිකක් දාගෙන තියෙනවා. සමහර ව්‍යවස්ථාවෙම තියෙනවා. ව්‍යවස්ථාවෙම තියෙනවා ෆිදෙල් දැම්මා ෆිදෙල්ගේ නමින් කියුබාවේ කිසිවක් නම් කළ යුතු නැත. ව්‍යවස්ථාවේ තියෙනවා. ඊට පස්සේ කියුබා ප්‍රශ්නයක් ආවා ෆිදෙල් මැරුණාට පස්සේ ෆිදෙල්ගේ මොකද්ද මියුසියම් එකක් හදන්න සිද්ධ වුණා. දැන් ඒකට නම දාන්න එපානේ. වෙන නමක් දාන්න බෑනේ. ඊට පස්සේ ඒගොල්ලෝ ඒ සඳහා ව්‍යවස්ථාවේ පුංචි වෙනසක් කළා. අර මියුසියම් එක සඳහා විතරක් ෆිදෙල්ගේ නම පාවිච්චි කරන්න අවසර ගත්තා. නැත්තම් ෆිදෙල්ගේ නමින් කියුබාවේ මොකක්වත් නෑ. මම මේ කියන්නේ අපේ රටේ ගත්තොත් එහෙම අපිට පාර යන්න බෑනේ. හැම ඉස්කෝලේකම නමක් ගහලා කලින් හිටපු යාළුවා. නෑ, හැම ඉස්කෝලයක් වුණොත් නම ගහලා, ක්‍රීඩාංගණයක් වුණොත් නම ගහලා, පාරක් වුණොත් නම ගහලා, හතර වටේ නම ගහලා. හැබැයි මිනිසුන්ගේ හිතේ ඒ නම නෑ. ෆිදෙල්ගේ ගත්තොත් ෆිදෙල්ගේ නම කොහෙවත් නෑ. කියුබාවේ කොහෙවත් නෑ. හැබැයි වුණාට ෆිදෙල් අපි හැමෝගෙම හිතේ ජීවත් වෙනවනේ. අපි මෙතෙන්ට එකතු වෙලා තින්නේ ඇයි? ෆිදෙල් අපි නෑදෑයකුත් නෙමෙයි. අපි දන්නෙත් නෑ, දැකලත් නෑ, ඔයගොල්ලෝ දැකලත් නෑ, මං දැකලත් නෑ. අපිට වඩා කිලෝමීටර් දහස් ගාණක් ඈත හිටපු රටක නායකයෙක්. හැබැයි මේ අපි එයා ගැන කතා කරනවානේ. ඇයි ඒ? එයා අපේ හදවතේ ඉන්න මට්ටමට වැඩ කරලා තියෙනවා. ඒ නිසා එයාට ආයේ ඔය තාප්පවල, ග්‍රවුන්ඩ් වල, ඉස්කෝල වල නම් ගහගන්න ඕනේ නෑ. ඒවැ නම් ගහගන්නේ කවුද? ඒවැ නම් ගහගන්නේ කිසි බරක් නැති හැල්ලු මිනිස්සු නම තියාගන්න පුළුවන් එකම දේ වැඩ නෙවෙයි. කොහෙ නම ලියලා තියාගන්න එක නේ. ඉතින් කියුබා ඒ කරේ නෑ. කියුබා තීන්දුවක් ගත්තා. ජීවත් වෙලා ඉන්න කිසිම නායකයෙක්ගේ නමින් කිසිවක් නම් කරන්නේ නෑ කියලා. ජීවත් වෙලා ඉන්න. දැන් අපි දන්නවා චේගේ නමින් එහෙ තියෙනවා නම් කරලා ආරක්ෂක අමාත්‍යාංශ මං හිතන්නේ චේගේ නමින්. විදේශ අමාත්‍යාංශ ආරක්ෂක අමාත්‍යාංශ නම් කරලා තියෙනවා චේගේ නමින්. ඒ නම් කරේ චේ මිය ගියාට පස්සේ චේ ජීවත් වෙලා ඉන්නකල් නම් කරේ නෑ. ඉතින් ඒ නිසා එහි හොඳ ප්‍රතිපත්තියක් තිබ්බ ඒගොල්ලෝ. ඒ කියන්නේ නායකයන්ගේ නම් වලින් දේවල් නම් කරන්නේ නෑ. ෆිදෙල් කිව්වත් මගේ නම නම් මොකුත් නම් කරන්න එපා කියලා නීතියක් පැනෙව්වා. එහෙම ඕනේ නෑ. නම ගහගන්න ඕනේ නැති. ඒවා ආදර්ශයන් නෙවෙයිද අපිට? ඒවා හොඳ ආදර්ශයන්. ඒ වගේ මිනිස්සුන්ව මකන්න බෑ හිත් වලින්, හදවත් වලින්. ඒගොල්ලෝ හදවත් වලින් හැමදාම ජීවත් වෙනවා. ඒ වගේම පිරුළු නිර්මාණ කරන්න එපා කිව්වා. ප්‍රතිමා හදන්න එපා කිව්වා. ප්‍රතිමා නෑ. කිසි කෙනෙක් ප්‍රතිමා හදන්න නෑ කිව්වා. ප්‍රතිමා මොකටද හදන්නේ? එහෙම හදලා නෑ. ඉතින් ඒවා අලුත් ආදර්ශයන් මං හිතන්නේ වෙන ලෝක රටවල නෑ. දැන් අපි ගත්තොත් වාමාංශික රටවල ප්‍රතිමා හදලා තියෙනවානේ. හැබැයි කියුබාවේ වැඩේ කරේ නෑ. ඒ වගේම සරල ජීවිතයක් ගත කරා. ෆිදෙල්ගේ ජීවිතය සරලයි. ඉතාම සරල ජීවිතයක් නේ. රාජනායකයෙක් හැටියට වරප්‍රසාද මොකක්වත් ගත්තේ නෑ. ඔබ දන්නවා දැකලා ඇති ඕන තරම් ෆිදෙල්ගේ පින්තූර ගත්තොත් හැම එකේම එයා ඇඳලා ඉන්නේ මොකද්ද? අර කොළ පාට හුරුනේ, ග්‍රීන් ඔලිව් පාට හමුදා යුනිෆෝම් එක ඇඳලා ඉන්නේ. ඒක තමයි සාමාන්‍ය දේ. මෙයා කියන්නේ ඒක මට සරලයි පහසුයි ඕන තැනකට ඔට්ටුයි දෙකක් තිබ්බම ඇති. මාරු කර කර අඳින්න. දෙක නේ ඕනේ ඇත්තටම ගත්තොත් නේ. මොකද ඒක සයිස් එක විදියනේ. එයා අපි දැකලා තියෙනවා බටහිර ඇඳුමින් ඇඳලා ඉන්නවා ටයි කෝට් දාලා එයා අතිශය විරල අවස්ථාවල් මට මතකයි පාප් වහන්සේ කියුබාට ආපු වෙලාවේ පාප් වහන්සේ පිළිගන්න යනකොට ඒ ඇඳුමින් ගියා. ඒක ඉතින් විශේෂයක් නේ. අර සරල ඇඳුමින් හිටියා. සරල මිනිස්සෙක් ජීවත් වුණා. වරප්‍රසාද කිසිවක් ගත්තේ නෑ. එතකොට අපි ෆිදෙල්ගෙන් ඉගෙන ගන්න දේවල් ඒවා. අපි රාජ්‍යයක්, දැන් අපි ආණ්ඩුවක් කරන් යන පක්ෂයක්. අපි නේද කවුරුත් එකතු වෙලා. එතකොට කොහොමද සරලව ජීවත් වෙන්නේ? කොහොමද වරප්‍රසාද නැතුව ජීවත් වෙන්නේ? කොහොමද සාමාන්‍ය මිනිස්සුන්ගේ ජීවත් වෙන්නේ? දේශපාලඥයෝ පාලකයෝ කියලා කියන්නේ මිනිස්සුන්ගේ සල්ලි වලින් මිනිස්සුන්ට වඩා ගොඩක් උඩින් ඉන්න වරප්‍රසාද පාවිච්චි කරන වැජඹෙන අමුතු සත්ව කොට්ටාසයක් නෙවෙයි. වැඩි වගකීමක් දරන මිනිස්සුත් එක්ක ජීවත් වෙන කණ්ඩායමක් කියන එක ෆිදෙල් තමන්ගේ ජීවිතෙන් ඔප්පු කරා. ඒ වගේම තමයි ෆිදෙල් ඔප්පු කරා එයා සටන් කරන්නේ තමන්ට බලය ගන්න නෙවෙයි කියලා. මේක හරි ලස්සන කතාවක්. දැන් සමහරු බලය හොබවන්න වෙනවා. ඒ ගැන සැකයක් නෑ නේ. හැබැයි බලයට ආසාවයි බලය හිමිවීම දෙකක් නේ. බලයට ආසාවෙන් පවත්වා ගන්නත් පුළුවන්. බලය වගකීමක් ලෙස දරන්නත් පුළුවන්. ෆිදෙල් බලය දැරුවේ මොකක් ලෙසද? වගකීමක් ලෙස. ආසාවක් ලෙස නෙවෙයි. ජනාධිපති වෙන ආසාවක් තිබුණේ නෑ, අගමැති වෙන ආසාවක් තිබුණේ නෑ. දැන් අර ඊයේ පෙරේදත් අපි දැක්කේ නේද? අනුර සහෝදරයා කිව්වේ නේ. මොකද්ද කිව්වේ? අර එහා පැත්තෙන් අනික් කණ්ඩායම කිව්වට පස්සේ මේ වෙනස්කම් නිසා ඔබතුමාට ජනාධිපති නැති වුවම තියා නෑ මට ප්‍රශ්නයක් නෑ. මං ආයේ මේක හැමදාම ඉන්න නෙවෙයි. හරිනේ නේ. දැන් සමහරු ඒක පොඩ විකෘති කරලා යනවා. ඒ කිව්වේ මොකද්ද? අපි මේ ඒ කියන්නේ බලයේ ඉඳීම සඳහා ඕනම දෙයක් දරා ගන්න ලෑස්ති නෑ. අපි ආවේ යමක් කරන්න නම් වැඩේ කරන්න ඕන. ඒක ඒ තමන් ඉන්න තනතුර මොකද්ද වෙන්නේ කියන එක නොසලකා ඒ වැඩේ කරන්න ඕන කියන එක. ඉතින් ෆිදෙල් කාස්ට්‍රෝටත් ඒ බලය සම්බන්ධ ආසාවක් තිබුණා. මං උදාහරණ කීපයක් කියන්නම් ඔබට. ඒ කියන්නේ 1959 ජනවාරි විප්ලවය සිද්ධ වෙනවනේ. ආණ්ඩුවක් පිහිටවනවනේ. ආණ්ඩුවක් පිහිටෙව්වම කවුද ජනාධිපති වුණේ? කියුබාවේ පළවෙනි ආණ්ඩුවේ පළවෙනි ජනාධිපති කවුද? ෆිදෙල් කාස්ට්‍රෝ ජනාධිපති වුණේ නෑ. ජනාධිපති කළේ කවද? මැනුවෙල් උරුටියා කියලා විනිසුරුවරයෙක්. ප්‍රගතිශීලී විනිශ්චයකාරවරයෙක් හිටියා කියුබාවේ. ෆිදෙල් කාස්ට්‍රෝ කිව්වා එයාට ජනාධිපති වෙන්න කියලා. එයා විප්ලවයට උදව් කරපු කෙනෙක් මිසක් සීරම ඉස්සර හිටපු කෙනෙක්වත් නෙවෙයි. ප්‍රධාන කණ්ඩායමේ හිටපු කෙනෙක් නෙවෙයි. හැබැයි එයා මැනුවෙල් උරුටියාව ජනාධිපති කළා. අගමැති කරේ කවුද? නීතිඥයෙක් හිටියා කඩෝනා කියලා. ඒ නීතිඥයව තමයි අගමැති කරේ. ඒ නිසා අගමැති ජනාධිපති දෙන්නම අර ඒගොල්ලන්ගේ ෆිදෙල්ලාගේ ටීම් එකට පිටින්. ඒකෙන් මොකද්ද පෙන්නුවේ? ඒකෙන් පෙන්නුවේ අපි සටන් කරේ රට හදන්න මිසක් තනතුරු වලට නෙවෙයි. ජනාධිපතිකම් අපිට ලොකු නෑ. අගමැතිකම් අපිට ලොකු නෑ. ඒක ඕන කෙනෙක් දරන්න. අපිට තියෙන්නේ මොකද්ද? රට වෙනස් කරන්න වගකීමක් දරන්න. ඒක තමයි පෙන්නුවේ. ඉතින් අපිට ඉතින් අපේ තරුණ කණ්ඩායමක් හැටියට අපිට මේ තියෙන අත්දැකීම මොකද්ද? අපි වගකීම් දරනවා මිසක් තනතුරු ගැන කල්පනා කළ යුතු නෑ. ෆිදෙල්ට තනතුරු ලොකු නෑ. ෆිදෙල් වගකීමක් දැරුවේ. ඊට පස්සේ කාලයක් ගියාට පස්සේ අර ගොල්ලෝ අසමත් වෙනකොට ඒගොල්ලන්ට බැරි වෙනකොට ඒගොල්ලෝ යනකොට පස්සේ ෆිදෙල් කාස්ට්‍රෝ ජනාධිපතිත් වුණා, පක්ෂ ලේකම් ඔක්කොම වුණා. නමුත් පටන් ගත්ත ගමන්ම අගමැතිකම ටක් ගාලා ගත්තේ, ජනාධිපතිකම ගන්න ගියේ නෑ. ඒවා බෙදා ගන්න ගියේ නෑ. ඒකෙන් පෙන්නුවා එයා සටන් කරේ සීරා මහේස්ත්‍රා වල අගමැතිකම ජනාධිපතිකම ගන්න නෙවෙයි, රට වෙනස් කිරීම වගකීම දරන්න කියන එක ඔප්පු කරලා පෙන්නුවා. ඒ වගේම අනිත් පැත්තෙන් ගත්තොත් ඔහු මං කිව්වොත් ප්‍රතිපත්ති මත පිහිටලා කටයුතු කරපු කෙනෙක්. ඇත්ත කතාව. ඉතාම හොඳින් ප්‍රතිපත්ති රැක්ක කෙනෙක්, ප්‍රතිපත්ති කඩන්න නැතුව වැඩ කරපු කෙනෙක්. 1959 ඔය බලය පිහිටුවට පස්සේ මාස කිහිපයකට පස්සේ ඔහු ෆිදෙල් කාස්ට්‍රෝ යනවා ඇමරිකාවේ සංචාරයක්. මට මතක තාලට ඇමරිකා සංචාරය ගියාම ඇමරිකානු ජනාධිපතිතුමා මුණ ගැහුන්නේ නෑ, උප ජනාධිපති තමයි මුණ ගැහුනේ. ඒ ගිය වෙලාවේ ෆිදෙල් කාස්ට්‍රෝගෙන් වට කරගන්න මාධ්‍යවේදී. ඔහු ජනප්‍රියයි. වට කරගෙන ප්‍රශ්නයක් අහන ඔබ ඇමරිකාවට ආවේ ආධාර ඉල්ලන්නද කියලා. මොකද සාමාන්‍යයෙන් එහෙම නේද? අපේ ලෝකේ පුරුදු වෙලා තියෙන දුප්පත් රටක් පොහොසත් රටකට යන්නෙම ආධාර ඉල්ලන්න කියලා. අපි නුත් හිටපු ගමන් නේද? ගියලා මොනවද හම්බුනේ කියලා. ඒ කියන්නේ අපි යන්න ඕනේ මොනවා හරි අරන් එන්න කියලා හිතන් ඉන්නේ. ඒක රාජතාන්ත්‍රික සම්පදා කියලා වර්ගයක් ගැන සමාජයට තේරෙන්නේ නැහැ. අපිට පුරුදු කරලා තියෙන්නේ මොකද්ද? අපි රටකට යන්න ඕනේ එහෙම මොනවා හරි ඉල්ලන් එන්න කියලා. ඉතින් ෆිදෙල් කියන අහන නිසා ඔබ ආවේ ආධාර ඉල්ලන්න. ෆිදෙල් කිව්වා නෑ. මං ආවේ ආධාර ඉල්ලන්න නෙවෙයි. මං ආවේ අපේ රටවල් දෙකේ හොඳ හිත වර්ධනය කරගන්න. සම්බන්ධ හදාගන්න. මොකද කියුබාවේ මිනිස්සු දුප්පත් වුණාට කියුබා පොහොසත්. එහෙම තමයි කියන්නේ. කියුබාවේ මිනිස්සු දුප්පත් වුණාට කියුබා පොහොසත්. ඒ නිසා මම කැමති පොහොසත් කියුබාවේ මිනිස්සු පොහොසත් වෙලා ඉන්නවා දකින්න. පොහොසත් කියුබාවේ මිනිස්සු පොහොසත් වෙලා ඉන්නවා දකින්න මං කැමති. මං ආවේ ආධාර ඉල්ලන්න නෙවෙයි. මං ආවේ අපේ දෙරටේ හොඳ හිත හදාගන්න. එයා ප්‍රතිපත්තිනේ. නැත්තම් අර දුප්පත්ම රටක මුලින්ම කියන්නේ මොකද්ද? අපි දැන් බලය ගත්ත අපිට කීයක් හරි එහෙම ඉල්ලන්න ගියේ නෑ, අතපාල ඉල්ලන්න ගියේ නෑ. ඒ ප්‍රතිපත්ති. ඉතින් ඒවා තමයි කියුබාවේ තියෙන්නේ. ඒවා තමයි කියුබාවේ ජනතාව අගය කරන්නේ. ඒ නිසා තමයි ෆිදෙල්ට පුදුමාකාර ආදරයක් මිනිස්සුන්ගේ ලෝකේ හතුරු පවා ගරු කරනවනේ. එහෙම එකක් තියෙන්නේ. ඒ වගේම අනිත් පැත්තෙන් ගත්තාම ෆිදෙල් කස්ට්‍රෝ ගැන ඔය චේ ගෙවරා කියන එක වෙලාවක ඒගොල්ලෝ 1956 අග කියුබාවට එන්න ග්‍රැන්මා කියන කුඩා නැවක බෝට්ටුවක්, ලොකු බෝට්ටුවක්, මේ මසුන් අල්ලන බෝට්ටුවක්, ඒක නැගලා එන්න හදනකොට රළු මුහුදක් තියෙන පිටත් වෙන්න හදනකොටම මෙක්සිකෝවේ වරායෙන් ඒගොල්ලන් කණ්ඩායමක සහෝදරයෙක් වැටුණලු මූදට. නැවට. වැටුණම දැන් වෙලාවට යන්න ඕන, වෙලාවට ගියේ නැත්නම් අවුල් ගොඩක් සිද්ධ වෙනවා, මේ හොරෙන් එන්න යන්නේ. හැබැයි ෆිදෙල් කස්ට්‍රෝ සහෝදරයා කිව්වලු වැටිච්ච කෙනා හොයාගෙන මිසක් අපි මෙතනින් යන්නේ නැහැ කියලා. වැටිච්ච කෙනා හොයාගෙන මිසක් අපි මෙතනින් යන්නේ නැහැ. කියන්නේ හැම කෙනෙක්ගේම ජීවිතේ වටිනවා. එයාව දාලා යන්නේ නැහැ. එතකොට තමයි චේ ගුවරා කියන්නේ විශාල විශ්වාසයක් ඇති වුණා ෆිදෙල් ගැන, මේ මිනිස්සු අපිව දාලා යන්නේ අතරමං කරන්න තනි කරන්නේ නැහැ කියලා. එහෙම මොනවද මේ අර ප්‍රතිපත්තිත් එක්ක හිටපු කෙනෙක් ලෙස තමයි අපිට ෆිදෙල් නම් මම මේ කතා කරේ. මොකද අපි හැමෝටම ප්‍රතිපත්ති තියෙනවා. ප්‍රතිපත්ති මත ඉන්න ඕන. නැත්තම් ඒක මනුස්ස ජීවිතයක් බවට පත් වෙන්නේ නැහැ. ඒ වගේම ෆිදෙල් කස්ට්‍රෝ එක වෙලාවක මෙන්න මෙහෙම. ඔබ ප්‍රතිපත්ති ගරුක විය යුතුයි. ඔබ ප්‍රතිපත්ති ගරුක විය යුතුයි. ඔබට ඔබ සඳහා මෙන්ම ඔබේ සතුරන් සඳහා ප්‍රතිපත්ති විය යුතුයි. ඔබට ඔබ සඳහා මෙන්ම ඔබේ සතුරන් සඳහාද ප්‍රතිපත්ති තිබිය යුතුයි. නැත්තම් ඔබට ජයග්‍රහණයක් නෑ. ඔහු කිව්වා ඔබ සතුරාගේ ගෞරවයට ලක් විය යුතුයි. සතුරාට තදින් පහර දෙන්න එහෙත් අවමන් නොකරන්න. මොන ප්‍රතිපත්තියක්? සතුරාට තදින් පහර දෙන්න එහෙත් අවමන් නොකරන්න. තදින් පහර දෙනවා කියන්නේ මොකක්ද? විවේචනය කරන. අපේ හතුරෝ කරපු වැඩ අපි විවේචනය කරන. හැබැයි මොකද්ද කරන්න හොඳ නැත්තේ? අවමන් කරන එක වැරදි. ඒක වැරදි. අපහාස කරන එක වැරදි. අපහාස අවමන් කියලා කියන්නේ මොකද්ද? තොරතුරු, ඒ කියන්නේ විවේචන කිරීමට තරම් සාධක තොරතුරු නැති වුණාට පස්සේ කරන දේවල් අවමන් කරන්නේම දුර්වලයෝ. දුර්වල පෞරුෂය සහිත අය තමයි අවමන් කරන්නේ. මොකද ඒගොල්ලන්ට යමක් තහවුරු කරලා කරන් කියන්න බෑ. එතකොට ඒ නිසා දැන් අපේ සමාජයේ වැඩිපුර මොකක්ද තියෙන්නේ අපිට? අපි වැඩිපුර දකිමින් ඉන්නේ විවේචන නෙවෙයිනේ. විවේචන මිනිසුන්ට අවශ්‍යයි, ප්‍රශ්නයක් නෑ. අපි දකිමින් ඉන්නේ අවමන්, අපහාසයන්. ඒව තමයි තියෙන්නේ. ශරීරයේ උස මහත පිළිබඳව, උස මිටි පිළිබඳව, ශරීරයේ තියෙන ස්වභාවයන් පිළිබඳව ඒවා හරිම ඒ කියන්නේ දුර්වලකමේ ලක්ෂණනේ. ඒවා කියන කෙනා තමයි එයා එහෙම කියන කෙනාගේ පෞරුෂය නෑ. එයා දුර්වල කෙනෙක්. ශක්තිමත් මිනිහෙක් කවදාකවත් කෙනෙක්ගේ ශරීර ලක්ෂණ කතා කරන්න, එයා කතා කරන්නේ එයා කරපු වැඩවල හොඳ හෝ නරක. නේද? ඔයාගේ මේ වැඩේ නරකයි, මේ වැඩේ එහෙම නේ කියන්න ඕන කම තියෙන. එහෙම නෑ. ඒ නිසා ෆිදෙල් කිව්වා ඔබට ප්‍රතිපත්ති තියෙන්න ඕන, ඔබට ඔබ සඳහා විතරක් නෙවෙයි ඔබේ සතුරන් සඳහා ප්‍රතිපත්ති තියෙනවා. සතුරන්ට ප්‍රතිපත්තියක් තියෙනවා. අපි මෙහෙම ඒගොල්ලොත් එක්ක ගනුදෙනු කරන්නේ මෙහෙමයි කියලා නේ. ඉතින් එහෙම ප්‍රතිපත්ති මත වැඩ කරපු කෙනෙක්. ඒ වගේම ෆිදෙල් කස්ට්‍රෝ සහෝදරයා රාජනායකයෙක් ලෙස ගත්තමත් ඊටාම උපාය මාර්ග දන්න කෙනෙක් බවට පත් වුණා. රාජනායකයෙක් ලෙස. ඒකට කතා ගොඩක් තියෙනවා. එකක් තමයි ඔය බටහිර රටවල් දිගටම කියුබාවට විරුද්ධව කාලයක් මතු කරා. කියුබාව ඇතුලේ හිරකරුවෝ ඉන්නවා මානව හිමිකම් නෑ කියලා. හිරකරුවෝ විශාල ප්‍රමාණයක් ඉන්නවා මානව හිමිකම් නෑ නෑ කියලා. ඊට පස්සේ දැන් ඔක ඔහොම ගිල්ල කියුබාවේ කතෝලික ජනතාවනේ. එතකොට ඉතින් මේක පල්ලිය පැත්තටත් ගියාම ෆිදෙල් කස්ට්‍රෝ මොකද කරේ? ෆිදෙල් පාප් වහන්සේට ආරාධනා කරා කියුබාවට එන්න කියලා. හරි. පාප් වහන්සේට ආරාධනා කියුබාවට එන්න කියලා. ඉතින් පාප් වහන්සේ කියුබාවට ගෙන්න ගත්තා. ගෙන්නගෙන ඊට පස්සේ පාප් වහන්සේට ගිහිල්ලා ලැයිස්තුවක් පෙන්නුවා මෙන්න මෙච්චරයි අපි හිරේ ඉන්නේ. ඒ ඔක්කොම මෙන්න මේ අපරාධ කරපු අය. එතකොට පාප් වහන්සේට කියන්න සිද්ධ වුණා කියුබාවේදී කියුබාවේ ඔය කියන ප්‍රශ්නේ නෑ කියලා. පාප් වහන්සේ කියුබාවට ගෙන්නගෙන පාප් වහන්සේ කටින් කියව ගත්තා කියුබාවේ බටහිර මතු කරන ප්‍රශ්නයක් නෑ කියලා. එහෙම හරිම උපායශීලී කෙනෙක්. ඔය මේ කියුබාව විවේචන කරද්දිත් ෆිදෙල් කස්ට්‍රෝ එක වරක් කිව්වා විවේචන කරන ඕන කෙනෙකුට කියුබාවට එන්න කියන්න. අපි මුළු කියුබාව පුරාම ලවුඩ් ස්පීකර් දාලා ඔබේ විවේචනය අහන් සලස්සන මිනිස්සුන්ට. ප්‍රශ්නයක් නෑ. හැබැයි අපිත් අපේ කතන්දරේ කියන මිනිස්සුන්ට. හරිද? කවුරක්වත් එහෙම ආවේ නෑ. ඒ කියන්නේ එයා අර මොකද්ද මතයන්ට බය වෙච්ච කෙනෙක් නෙවෙයි. විරුද්ධ මත දරා ගන්න පුළුවන්. ඒ මත වලට උත්තර දෙන, ඒවට කලබල වෙන්නේ නැති එහෙම කෙනෙක් වුණා. උපායශීලී වැඩ කරමින් හිටියා. ඊට පස්සේ අපිට මතකයි ඔය එකපාරක් කියුබාවේ සරණාගතයින් සම්බන්ධ ප්‍රශ්නයක් ආවනේ. කියුබාවේ දිගටම විප්ලවය කරාට පස්සේ සමහර පිරිස් අර බැටිස්ටාගේ පාලනය කාලේ හිටපු සමහර පිරිස් බය වද්දලා නොයෙක් ජාති කරලා පැනලා යන්න පටන් ගත්තා. ඒගොල්ලන්ට යන්න කිට්ටු තැනක් තිබ්බා. කොහෙද? එක්සත් ජනපදයේ ෆ්ලොරිඩා ප්‍රාන්තයේ මියාමි කියලා නගරයක් තියෙනවා. ඕකට යන්න පුළුවන්කම තිබ්බා. එතන ගෙන්න ගත්තා. බෝට් වලින් පැනලා යනවා. නොයෙක් නොයෙක් ආකාරයෙන් පැනලා යන්න පටන් ගත්තා. ඒක හරි ඒ ප්‍රසිද්ධයක් ඒ. එහෙට පැනලා යන්න. පැනලා එතන කියුබානු විරෝධී වැඩ කරන්න පටන් ගත්තා. ඉතින් ෆිදෙල් කස්ට්‍රෝලා ඒක නවත්තන්න ගියේ නෑ. එහෙම ගියා. එතකොට එක විටක කියන්නේ විප්ලවයේ ජයග්‍රහණය කරපු ගමන්ම කියුබාව ඇතුලේ මතයක් අරන් යනවා. විරුද්ධ කණ්ඩායම යටින් මතයක් අරන් යනවා මෙහෙම එකක්. මොකද්ද? ඒ තමයි කියුබානු ආණ්ඩුව කුඩා ළමයින් ආණ්ඩුවට පවරගෙන ඒ කුඩා දරුවෝ ලදරුවෝ පවරගෙන කුඩා දරුවෝ රුසියාවට යවනවා අය. රුසියාවේදී ඒ දරුවන්ව මරලා මස් කරලා ටින් කරලා ආයි කියුබාවට එවනවා කියලා. දැන් ඔයගොල්ලෝ හිතයි කවුද ඔය වගේ බොරුවක් විශ්වාස කරන්නේ කියලා. නෑ, ඒක විශ්වාස කරා. එහෙම බොරු විශ්වාස කරනවා. ඒ කියන්නේ කියුබානු ආණ්ඩුව කියුබන් ලදරුවෝ ආණ්ඩුවට පවරගෙන රුසියාවට යවනවා. රුසියාවෙන් ඒගොල්ලන්ව මස් කරලා ටින් කරලා ආයි කියුබාවට එවනවා. ඒක පිළිගත්තා. ප්‍රතිඵලය ළමයි 12000ක් රටින් පිට කරනවා. අම්මලා තාත්තලා බය වෙලා. එහෙම තිබුණේ. ඒ තරම් බොරු කිව්වා. ඔය දැන් ඔය බොරු අපිට එච්චර බොරු කියන්න නෑ නේද? මොකද ඔය බොරු කියනවා ඉතින් අරම කරනවා මෙහෙම කරනවා කියලා. ඒ තමයි හතුරුන්ගේ ක්‍රමයක්. බොරු කියලා ජනතාව බියවත් වෙන එක. ඉතින් කියුබාවට ඒ ප්‍රශ්න තිබ්බා. ඊට අමතරව ගත්තයින් පස්සේ ජනතාව යමින් හිටියා. හැබැයි එක වෙලාවක මේක ලොකු ප්‍රශ්නයක් වෙච්ච වෙලාවේ ෆිදෙල් කස්ට්‍රෝ කිව්වා යන අයට යන්න අරින්න. නවත්තන්න කිව්වේ නෑ. යන අයට යන්න අරින්න. ඔවුන්ට මේ හොඳ නෑ, ඒ හොඳයි නම් යන්න අරින්න. කියලා ඔහු කිව්වා මෙන්න මෙහෙම මොකද්ද? අපි සමාජවාදය ගොඩනගන්නේ සමාජවාදය ගොඩනැගීමට කැමති නිදහස් මිනිසුන් ගෙනි. බලහත්කාරයෙන් මේ කරන්න බෑ. අපි සමාජවාදය ගොඩනගන්නේ කාගෙන්ද? සමාජවාද ගොඩනැගීමට කැමති නිදහස් මිනිසුන්ගෙන්. ඉතින් ඒකට බැරි කට්ටිය ඉන්නවනේ, ඒක අකමැති කට්ටිය ඉන්නවනම් ඒගොල්ලෝ යන දිහාවක යනවනම් ගියා. ඉතින් එහෙම ටිකක් ගියා. ඒ කියන්නේ ඒ වගේ ඒවා දැන් නැත්තම් ඕකට මොකද්ද හමුදාව දාලා මූද වට කරලා යන්න දෙන්නේ නෑ. එහෙම කරා නම් මොකද සිද්ධ වෙන්නේ? ඒක රට ඇතුලේ වෙන අර්බුදයක් බවට පත් කරගන්න. යන්න හදනකොට කියුබා දාලා කියුබා හොඳ නැත්තම් වෙන තැනක් හොඳයි නම් මොකද වෙන්නේ ගියාම නේද? කැමති කට්ටිය ඉන්නේ අනිත් කට්ටිය යන්න කියලා යන්නේ ඇරියා. ඒ උපක්‍රමික දේශපාලනයක් ඉතා හොඳින් ෆිදෙල්ගේ එහෙම කරගෙන ගියා. ඊළඟට අනිත් පැත්තෙන් ගත්තම ජනතාවත් එක්ක ඉතා සමීපව කටයුතු කිරීමට ෆිදෙල් කටයුතු කරලා තියෙනවා. ඉතින් අපි ටිකක් වෙලා ගියා. නමුත් ගත්තොත් එහෙම ෆිදෙල්ගේ තිබිච්ච එක විශේෂයක් මොකද්ද? ඔහු ජනතාව අතර ජීවත් වුණේ. මං හිතන්නේ ඔය කියුබානු කොහෙවත් තැනක අපි කවදාකවත් කවුරුවක්වත් අපි අහලා නෑ ෆිදෙල්ට ගරු ෆිදෙල් කියනවා අපි අහලා නෑ කොහෙවත්. එහෙම කියලා නෑ. ගරු හරි අති ගරු මොකක්වත් තිබුණ නෑ. නේද? මේගොල්ලෝ ඉංග්‍රීසියෙන් කියන්නේ කොම්රේඩ් ෆිදෙල්. ස්පාඤ්ඤ භාෂාවෙන් කොමරාදෝ ෆිදෙල්. ෆිදෙල් සහෝදරයා. ඕක තමයි තියෙන්නේ. අර මොකද්ද ගරු නම්බු නාම මොකක්වත් තිබුණ නෑ. ඒවා මුල සිටම අයින් කරලා තිබ්බේ. ඒ නිසා ජනතාව අතර හිටියා. ඔය හැම අර්බුදයකදීම ෆිදෙල් ජනතාව අතරට ගියා. තෙල් ප්‍රශ්නය ආපු වෙලාවේ ඔය සෝවියට් දේශේ වැටලා ලොකු තෙල් ප්‍රශ්නයක් වෙනවා, තෙල් නැතුව. ඒ වෙලෙත් වාහන නතර වුණාම ෆිදෙල් මිනිස්සු අතරට ගිහිල්ලා කිව්වා ඉතින් මෙහෙම ප්‍රශ්නයක් තියෙනවා මේකට අපි මුහුණ දෙමු. මාත් එහෙමයි ඔයගොල්ලෝ වගේම. ලයිට් කැපුවොත් මාත් කපාගෙන ඉන්නම්. නේද? දැන් මෙහෙ නම් එහෙම නෙවෙයිනේ. ජනතාවට ලයිට් කැපුවට පාලකයෝ ලයිට් කපා ගන්න නෑ නේ. එහෙ ලයිට් කපනවා නම් පැය හයක් ලයිට්. ජනාධිපති මන්දිරෙත් ලයිට් කපන පැය හයක්. අවුලක් නෑ. එහෙම ඉමු. ඒ නිසා අර මිනිස්සුත් එක්ක එකට ජීවත් වුණා. මේක මිනිස්සුන්ගේ ජනාධිපති බවට පත් වුණා. මිනිස්සුන්ගේ නායකයා බවට පත් වුණා. ඒ නිසා තමයි කියුබාවට තියෙන වාසිය තියෙන්නේ මොකද්ද? මිනිස්සුන්ගේ හදවතේ ෆිදෙල් ඉන්නව තදින්. ඒ නිසා ඒගොල්ලෝ කොහොමද කියන්නේ? ඒ හැමෝම කියන්නේ කියුබාවේ අපේ ෆිදෙල්. ඔක තමයි ඒගොල්ලන්ගේ වචනේ. කවුද? අපේ ෆිදෙල්. ඒ තරම් කිට්ටු කෙනෙක්. ඉතින් ඒ තරම් මිනිස්සුන්ගේ හදවතට කිට්ටු වෙන්න නම් නායකයෙක්, ඔහු ඊටාම දක්ෂ නායකයෙක් වෙන්න ඕනේ. ඊටාම හොඳ නායකයෙක් වෙන්න ඕනේ. ඉතින් අන්න ඒ දක්ෂතාවය, ඒ හොඳකම, ඒ මානුෂීයත්වය, කැපවීම මේ ඔක්කොම ගුණාංග ෆිදෙල් කාස්ට්‍රෝ සහෝදරයා පෙන්නලා තමයි කියුබාවේ ජනතාවත් එක්ක වැඩ කරන්නේ. නිසා අපිට මං හිතන්නේ ෆිදෙල්ගෙන් ගන්න පුළුවන් ජාති ගොඩක් තියෙනවා. ඉතින් විශේෂයෙන්ම ෆිදෙල් කාස්ට්‍රෝ සහෝදරයා ඔය අනාගත පරපුර ගැනත් කතා කරා. එක වෙලාවක ඔහුගෙන් ඇහුවා ප්‍රශ්නයක්, මේ තව අවුරුදු 100කින් ලෝක ජනතාව ඔබ ගැන මොනව හිතනවද කියලා. එයා කිව්වා නෑ මොකක්වත් නෑ. තව අවුරුදු 100ක් ගියාම ඉන්න කණ්ඩායම හිතයි මේ අපි මේ ඊටාම කලබලකාරීක ජීවත් වෙච්ච මහා නිකන් වනචාරී මිනිස්සු ටිකක් කරලා රණ්ඩු කරගත්ත, ගහගත්ත, මරාගත්ත එහෙම කියලා හිතාවි. හරියටම අද අපි කොහොමද ප්‍රාථමික සමාජය දිහා බලන්නේ? අර ඝන ගෝත්‍ර සමාජය දිහා බලන්නේ. ඒ විදිහට තමයි තව අවුරුදු 100කින් ඒ පරම්පරාව අපි දිහා බලන්නේ කියලා. මොකද දැන් මේ අපි ඉන්න යුගයේ හැම අවුරුදු 10ක්ම දශකයක්ම. සාමාන්‍ය කාලෙක අවුරුදු 100ක් වගේ. ඉක්මනින් ලෝක වෙනස් වෙනවනේ. ඉතින් ඒ නිසා එයා අනාගතය ගැන හොඳ දැක්මක් තිබ්බා එයාට. එයා අනිත් පැත්තෙන් ගත්තා මොකද එයා කිව්වා දැන් ලෝකයේ තරුණ පරපුරට කිව්වා දැන් ලෝකයේ ආයුධ වලට වඩා අදහස් ප්‍රබලයි. ඒ නිසා අදහස් වලින් සටන් කරන්න පටන් ගන්නවා. ෆිදෙල් කස්ට්‍රෝ සටන් කරේ මොන යන්ද? ආයුධ වලින්. මොකද ආයුධ ඈර වෙන විකල්පයක් තිබුණ නැති නිසා අදහස් තිබ්බා. ඒ අදහස් එක්ක ආයුධෙන් සටන් කරා. දැන් එයා ලෝකෙට කිව්වා මොකද්ද? දැන් තවදුරටත් ආයුධත් එක්ක කරන සටන් වළංගු නෑ. ඒක ඒ යුගය ඉවරයි. දැන් තියෙන මොනවාද? දැන් ප්‍රබලම අවිය අදහස්. ඒ නිසා අපි අදහස් වලින් සටන් කරන්න ඕන. තරුණ පරපුර අදහස් වලින් සටන් කරන්න ඕන. අදහස් වලින් සන්නද්ධ වෙන්න ඕන. හොඳ අදහස් වලින් ඉගෙන ගන්න ඕන. ඒ පරපුරට අදහස් වලින් සටන් කරලා දිනන්න පුළුවන් කමක් තියෙනවා. ඉතින් මම හිතන්නේ අපිට කාටවත් දැන් පැහැදිලි අදහස් තමයි දැන් ලෝකේ තියෙන ප්‍රධාන අවිය. ඉතින් ෆිදෙල් කස්ට්‍රෝ එක කිව්වා. ඒ නිසා අපිට හොඳ අදහස් තියෙන්න ඕන. අපි ඉගෙන ගන්න ඕන. දැනුම තියෙන්න ඕන අපිට. අපි හොඳ සමාජයක් වෙනුවෙන් හොඳ අදහස් වලින් සටන් කරන්න ඕන. ඒ නිසා අපිට මතවාදී සටනක් තියෙනවා. මතවාදී සටනක් තියෙනවා. මොකද ඔබ කවුරුත් දන්නවා අපි ආණ්ඩුවක් හදලා තියෙනවා. අපිට දුර ගමනක් යන්න තියෙනවා. සමාජ වෙනස් කරන්න තියෙනවා. ඒ සමාජ වෙනස් කරන්න ගියාම පැරණි සමාජ බලවේග ඒ වෙනසට බාධා කරනවා කියලා අපි කවුරුත් දන්නවා. පැරණි පාලකයෝ, පැරණි සම්බන්ධතා, පැරණි සමාජ බලවේග හැමතිස්සෙම අලුත් වෙනසක් කරන්න ගියාම බාධා කරනවා. ඒ බාධා තේරුම් අරගෙන ඒ බාධා වලට මුහුණ දීගෙන අදහස් වලින් සටන් කරමින් මේ ගමන යන එක තමයි අපිට තියෙන එකම උත්තරය මොකක්වත් නෑ. ඒකට ධෛර්යය තියෙන්න ඕන. ඉතින් ෆිදෙල් කස්ට්‍රෝ අපිට ඉගැන්නුවා එහෙම තමයි සටන් කරන්න ඕනකම තියෙන කියලා. මම හිතන්නේ ඔබ කවුරුත් දන්නවා. අපි මොන වෙනසක් කරන්න ගියත් සමාජයේ ඒ වෙනස කරන්න ගියාම ඒ වෙනසට අකමැති පිරිසක් ඉන්නවනේ. ඒකෙන් තමන්ට අවාසියක් වෙන පිරිසක් ඉන්නවනේ. ඒගොල්ලෝ ඒ වෙනසට විරුද්ධ වෙනවා. මං ගොඩක් වෙලා ගන්නේ මටත් පරක් වෙලා තියෙන නමුත් දැන් මේ හොඳ උදාහරණ ගන්නකෝ. අපේ රටේ ප්‍රවාහන සේවය බිංදුවට වැටලා තිබුණේ එහෙමනේ. බිංදුවට වැටලා පොදු ප්‍රවාහන ගැන විශ්වාසය නැති වෙලා අපි හැමෝම මොකක් හරි වාහනයක් කොහොම හරි ගන්න රටක ජීවත් වෙන මිනිස්සු ඔක්කොම තම තමන්ට වාහනයක් ගත්තොත් මොකද වෙන්නේ කියලා හිතලා බලන්න. කොහෙද තියාගන්නේ නේ? නමුත් අපිට එහෙම පෙළඹිලා තිබුණා. ඇයි ඒ පොදු ප්‍රවාහනේ වැටිච්ච නිසා. එතකොට දැන් ආණ්ඩුවක වගකීම මොකද්ද? පොදු ප්‍රවාහනය පිළිබඳ මිනිස්සුන්ගේ විශ්වාසය හදන්න ඕන. ඒක හදන්න බෑ. මොකෙන්ද හදන්න බැරි? නිකන් හදන්න බෑ නම් ඒක පොදු ප්‍රවාහන මිනිස්සුන්ට පහසු එකක් වෙන්න ඕන. ඉතින් දැන් ආණ්ඩුව අමාරුකම් මැද්දේ වුණත් අපි නේද පොදු ප්‍රවාහනයේ පහසුකම් ටික හදන්න අර අලුත් බස් සමාගමක් ලියාපදිංචි කළා, මෙට්‍රෝ බස් කම්පැනි හදලා මෙට්‍රෝ බස් ගෙනල්ලා ඒවා ලස්සනයි දුවන්න පටන් ගත්තනේ. දැන් මේක දුවලා නිකන් මේකට පුරුදු වෙනකොට මොකද වෙන්නේ? ඒකෙන් අවාසියක් වෙන පිරිසක් ඉන්නවා. බස් මාෆියාව. ඊට පස්සේ ඒගොල්ලෝ මොකද? දැන් ඒගොල්ලෝ මේකට විරෝධය පළ කරනවා නේ. දැන් ඔයගොල්ලෝ දන්නවා අර ඒකේ අයිතිකාරයා ළඟදී කියලා තිබ්බේ නේද? මේක ඇවිල්ලා හරියන්නේ නෑ, මේ යුරෝපයට හරියන්නේ නෑ, මේ අපට හරියන්නේ නෑ කියලා. ඒ කියන්නේ අපි හැමතිස්සෙම ලොරි වල යන්න ඕන. අපිට බස් වල යන්න අයිතියක් නෑ. ඒ තමයි සමාජයක් වෙනස් කරන්න ගියාම ප්‍රශ්න. මේ හොඳ දෙයක් කරන්න යන්නේ මිනිස්සුන්ට. මිනිස්සු හරි කැමති අපි ප්‍රවාහනය දියුණු වෙනවා නම්. හැබැයි අර ප්‍රවාහනය ASCII ඒකාධිකාර හදාගෙන මිනිස්සුන්ව මරාගෙන කරන කට්ටියක් ඉන්නවා. ඒගොල්ලෝ කැමති නෑ මේ වෙනසට නේ. ඉතින් ඒගොල්ලෝ බාධා කරනවා. අපි මොකද කරන්න ඕන කම තින්නේ? ඒකට රණ්ඩු කරලා තරහ වෙලා වැඩක් නෑ. අපි අදහස් වලින් ඒක වෙනස් කරගෙන ඉස්සරහට යන්න. ඉතින් හැම තැනකම ඔය ප්‍රශ්න තියෙනවා. අපි මත්ද්‍රව්‍ය නතර කරන්න ගියාම ඒකේ තැනකට ගියාට පස්සේ මත්ද්‍රව්‍ය වලින් ජීවත් වෙන අය විරෝධයක් පළ කරනවා. අපි දැන් සමහර හිරගෙවල් වලින් එන විරෝධය අස්සෙත් ඔක්කොම එකම හේතුවක නෙවෙයි, ඒක කිසියම් ප්‍රමාණයෙන් ගැබ් වෙලා තියෙනව නේද? මත්ද්‍රව්‍ය එහෙම වෙනවා. පාතාලය මර්දනය කරන්න ගියාම පාතාලයෙන් හම්බ කරගත්තු කට්ටිය ඒකට කැමති වෙන්නේ නැහැ. අපි රාජ්‍ය සේවය පිළිවෙලක් කරන්න ගියාම අපිළිවෙලට ජීවත් වෙච්ච අය කැමති වෙන්නේ නැහැ පිළිවෙලක් වෙනවට නේද? ඔහොමනේ තියෙන්නේ. අපි වංචා දූෂණ නතර කරන්න ගියාම ඉතා කුඩා ප්‍රමාණයක් වංචා දූෂණ වලින් ජීවත් වුණානේ, ඒගොල්ලෝ ඒකට කැමති වෙන්නේ නැහැ. ඒ නිසා හැමතිස්සෙම අපිට හොඳ දෙයක් කරන්න ගියාම ඒකට පොඩි ප්‍රතිවිරෝධයක් බාධාවක් එනවා. හැබැයි අපේ වගකීම දැන් මොකද්ද? ඒ ප්‍රතිවිරෝධයන් තේරුම් අරගෙන මේ හොඳ දේ සඳහා ධෛර්යයෙන් මැදිහත් වෙන එක. අපි අනුසෝදර කිව්වා වගේ සමහර දේවල් කරන්න ගියාම මොකද්ද? අවදානමක් ගන්නම වෙනවා. ෆිදෙල් කාස්ට්‍රෝ මේ ඔක්කොම කරේ අවදානමක් අරගෙන. ඒ නිසා හොඳ දේ සඳහා අවදානමක් ගන්න වෙනවා නම් ඒ අවදානම අරගෙන හොඳ දේ කරන එක තමයි වැඩේ. මොකද ඊට පස්සේ ඒක පැවැත්මට ආවට පස්සේ කවුරුත් ඒක පිළිගන්නවා. ඒක පැවැත්මට එනකන් තමයි අභියෝගය. ඉතින් ඒ නිසා අපිට ඔය අත්දැකීම් තියෙනවා. ඉතින් ෆිදෙල් කාස්ට්‍රෝ සහෝදරයාගෙන් අපිට ඒ අත්දැකීම් ගන්න පුළුවන්. ෆිදෙල්ව කියව ගන්න ඕන ඇත්ත ගත්තොත් එහෙම. මං හිතන්නේ කියව ගන්න අමාරු නෑ, අපිට තොරතුරු ගොඩක් තියෙවි. ඉතින් ඒ නිසා ෆිදෙල්ව කියව ගමු, ෆිදෙල් අත්දැකීම් ගමු. ෆිදෙල් කියලා කියන්නේ මේ 20 වෙනි සියවසේ අපිට හිටපු. ඉතාම දක්ෂ නායකයෙක්, රාජතාන්ත්‍රිකයෙක්, සටන්කාමියෙක්. ඉතින් ඔහු ලෝකෙටම බලපෑම් කරපු කෙනෙක්. නිසා මේ වෙලාවෙත් අපි ෆිදෙල් කස්ට්‍රෝ සහෝදරයාගෙන් අත්දැකීම් ටිකක් ගත්තා. ඉතින් අපි අවසාන වශයෙන් මේ අත්දැකීම් අපේ ජීවිතේට එකතු කරගමු. අපි රට වෙනස් කරන්න අපේ දේශපාලන ගමනට එකතු කරගමු. එකතු කරගෙන ලංකාව අපි වඩා යහපත් සමාජයක් බවට පත් කිරීමට මේ අත්දැකීම් එක්ක සටන් කරමු, මැදිහත් වෙමු, ඉස්සරහට යමු, ධෛර්යයෙන් ඉමු කියන ඉල්ලීම කරමින් ෆිදෙල් කස්ට්‍රෝ සහෝදරයාට ඔහුගේ නාමය ඔහුගේ සදාකල් දිනේවා කියලා ප්‍රාර්ථනා කරමින් කියුබානු ජනතාවට අපේ ගෞරවය පුද කරමින් කියුබානු විප්ලවය දිනේවා, කියුබානු ජනතාව දිගු දිනේවා, ෆිදෙල් කස්ට්‍රෝ නාමය දිගු දිනේවා කියලා ප්‍රාර්ථනා කරමින් මම ඔබෙන් සමුගන්නවා. හැම දෙනාටම ස්තුතියි, ජය වේවා.